ආයිබෝන් කියලා පිළිගන්නවා Navi Technic YouTube channel එකට. ඔන්න ඉතින් අදත් සුපිරි unboxing video එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද unbox කරන්න යන්නේ මෙන්න මේ gaming keyboard එක. එහෙනම් අපි ඉක්මනින්ම video එකට ගිහින් බලමු මෙන්න මේ gaming keyboard එකේ specification මොනවද? ඒ වගේම මේකේ price එක කොහොමද කියලා. එහෙනම් ඉතින් මේ video එකත් දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තාමත් ඔයා Navi Technic YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මේ දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන පොන්චි notification bell icon එක all press කරොත් විතරයි වට පුළුවන් අපි අලුතෙන්ම videos release කරපු ගමන්ම ඒ ගැන දැනුවත් වෙන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු ඉක්මනින්ම අද වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට බලන්න පුළුවන් gaming keyboard එකේ box එක මගේ අතේ තියෙනවා. හරි ඉතින් ඔයාලා මුලින්ම මේකේ specification කතා කරන්න කලින් price එක කියලා ඉන්න. ඉතින් මේක price එක උනා 1800ක්. හරි දැන් මේක specification කතා කරමු. ඉතින් ඔයාලට මේ box එකේ මුලින්ම බලන්න පුළුවන් මෙන්න මෙතන photo එකක් තියෙනවා මේ gaming keyboard එකේ. ඒ වගේම මෙන්න මෙතන සඳහන් වෙලා තියෙනවා මේකේ logo එක සහ මේකේ name එක. ඊට පස්සේ මෙන්න මෙතන features කීපයක් තියෙනවා. ඉතින් මෙන්න මේ features කීපයක් තියෙන අපිට කියවන්නම තමයි. ඒ විතරක් නෙමෙයි මෙන්න මෙතන මේකේ model number එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ model number එක 𝕃𝕸𝕋922. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේක සඳහන් වෙලා තියෙනවා rainbow black light කියලා. ඒ කියන්නේ මෙන්න මේ keyboard එක අපිට rainbow light ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ box එක අනිත් පැත්ත හරවපුවම වල මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන made in China කියලා. ඒ වගේම මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් specification කිහිපයක්ම තියෙනවා. ඉතින් මම මෙන්න මෙතන තියෙන specification වලින් දෙකක් තුනක් වගේ කියවන්නම්. ඉතින් මෙන්න මේක සඳහන් කරලා තියෙනවා waterproof support කියලා. ඒ කියන්නේ මේකට වතුර වැටුණත් කිසිම දෙයක් වෙන්නේ නැහැ කියලා තමයි මෙන්න මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ keyboard එක හරියටම ග්‍රෑම් 410ක් බරයි කියලා මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තව සඳහන් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන model number එක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේකේ name එකත් එක්කම logo එක නැවතත් මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් box එක නම් මෙන්න මෙච්චරමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඉක්මනින්ම මෙන්න මේක unbox කරමු. මෙන්න මේකේ ඇතුලේ තියෙන keyboard එක මොන වගේද කියලා බලන්න. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේක unbox කරා. ඉතින් මෙන්න මේ තියෙනවා keyboard එක. ඉතින් box එකේ නම් වෙන කිසිම දෙයක් නැහැ. ඒ නිසා මම box එක මෙන්න මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් gaming keyboard එකේ මෙන්න මේ වගේ ඉටිකොලේ කොතලා තමයි යවන්නේ. ඒකට හේතුව තමයි මෙන්න මේකේ ආරක්ෂාව සඳහා. ඉතින් මම මේ ඉටිකොලෙත් මෙන්න මේ විදිහට අයින් කරගන්නම්. හරි. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ gaming keyboard එක. ඉතින් මෙන්න මේ gaming keyboard එකේ මෙන්න මේ පිටිපස්ස කොටස නම් අනිවාර්යයෙන්ම සාමාන්‍ය keyboard එක වගේ පෙනුමක් තියෙනවා. හැබැයි ඉස්සරහ කොටස නම් සාමාන්‍ය keyboard එකකට වැඩිය ගොඩක් වෙනස් කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍ය keyboard එක සහ මෙන්න මේ gaming keyboard එකේ වෙනස ඔයාලට පෙන්නන්නම්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මගේ අතේ තියෙන සුදු පාට keyboard එක සාමාන්‍ය keyboard එකක්. ඒ වගේම මෙන්න මේ තියෙන මගේ gaming keyboard එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේකේ buttons එක බලනකොට මෙන්න මේකේ ලොකු වෙනසක් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් සාමාන්‍යයෙන් මෙන්න මේ gaming keyboard එකේ buttons emboss වෙලා වගේ තියෙන්නේ. හැබැයි මෙන්න මේකේ ඔක්කොම buttons ටික එක හා සමානයි වගේම මෙන්න මේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන matte ගතියක් වගේ තියෙනවා මෙන්න මේ කොටසේ. ඉතින් මෙන්න මේ කොටසේ ඔයාලට බලන්න පුළුවන් සාමාන්‍ය keyboard එකේ name එක කරලා තියෙනවා. හැබැයි මෙන්න මේකේ මේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන arrow තියෙන තැන. ඒ කියන්නේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන arrow button තියෙන තැන මෙතන inbox එකක් ඇවිල්ලා ඒ වගේම මෙන්න මෙතන logo එකත් එක්කම name එකත් මෙතන appear වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන් අපේ caps lock ඒ වගේම scroll lock ඒ වගේම num lock මෙන්න මේ තුන on වෙන light එක නිකන් inbox එකක් වගේ ඇවිල්ලා තමයි මෙන්න මෙතන සඳහන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඉතින් සාමාන්‍ය keyboard එක වගේම තමයි පිටිපස්සේ මෙන්න මෙතන අපිට මේ කැලේ දෙක උස්ස ගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ keyboard එක තරමක් අපිට පහසු වෙන තරමට මෙන්න මේ විදිහට උස්ස ගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ කැලේ දෙක උස්සලා. එහෙනම් ඉතින් keyboard එක නම් මෙච්චර තමයි කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි ඉක්මනින් මේක කම්පියුටර් එකට ප්ලග් කරලා බලමු කොහොමද අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි boys ඉතින් මම දැනටමත් ඔක්කොම light ටික off කරලා තියෙන්නේ. ඒ මොකද මෙන්න මේ gaming keyboard එකේ RGB color වලට කොහොමද appear වෙන්නේ කියලා බලා ගන්න. හරි. ඉතින් මම මුලින්ම වෙන්න මේ විදිහට කේබල් එක ගන්නවා. අරගෙන ඉවරලා මම කම්පියුටර් එකට මෙන්න මෙහෙම ප්ලග් කරගන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් keyboard එකේ light පත් වෙනවා.
වව් සුපිරි. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ගේමින් කීබෝඩ් එකේ ලයිට්නින් ටික සියල්ලම පත් වෙලා තියෙනවා. ඉතින් රේන්බෝ කලර් තමයි මෙන්න මේකේ තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලූ තියෙනවා, ඊට පස්සේ ග්‍රීන් තියෙනවා, yellow තියෙනවා, ඒ වගේම pink, red මෙන්න මේ කලර්ස් ගොඩක් එකතු වෙලා තමයි මෙන්න මේ ගේමින් කීබෝඩ් එක හැදිලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ලෝගෝ එකත් ඔයාලට මාර ලස්සනක් පේනවා ඇති. මොකද මේ ලයිට් ටික පත් වෙනවත් එක්කම. ඉතින් මේක මාරම් පහසුවක්. ඉතින් සාමාන්‍යයෙන් මේවා ගේමින් කීබෝඩ් එක ගන්න වාසිය තමයි අපි සාමාන්‍යයෙන් ඔන්ලයින් ක්ලාස් කරනවා නම් එහෙම නැත්නම් YouTube වීඩියෝස් හදනවා නම් ඉතින් අපිට එන ගැටලුවක් තමයි normal keyboard වල අපි typing කරනකොට අපිට අන්නේ ගේමින් normal keyboard වල සද්ද ඇහෙනවා. ඒ කියන්නේ keys වල සද්ද ඇහෙනවා. හැබැයි මෙන්න මේකේ කිසිම සද්දයක් අපිට ඇහෙන්නේ නැහැ. අපිට සුපිරියන මෙන්න මේකේ වැඩ ටික කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේක තියෙන ඒක තමයි ලොකුම වාසිය. ඒ වගේම රෑට අපි මොකක් හරි ටයිපින් වැඩක් කරනවා නම් මෙන්න මේ RGB කලර්ස් වලින් අපිට මෙන්න මේ කීස් ටික බලා ගන්න පුළුවන් හොඳට. ඉතින් ඔයාලට මේකේ කීස් ටික ඔක්කොම කළු පාටට පේන්නේ. ඒකට හේතුව තමයි මේ වීඩියෝ එකේ තියෙන අවුල තමයි එහෙම අපිට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මට නම් හොඳටම සුපිරියම පේනවා මෙන්න මේ ලයිට් ටිකත් පත් වෙලා තියෙනකොටම. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ ගේමින් කීබෝඩ් එකේ ලයිටින් සියල්ලම. ඉතින් සමහර විට ඔයා ගේමින් කීබෝඩ් එක ප්ලග් කරපු ගමන් ඔයාලට එකපාරට පත්තු වෙලා නෙමෙන්න පුළුවන්. එහෙම නැත්නම් පත්තු වෙන්න නැතුව තියෙන්න පුළුවන්. එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ කීබෝඩ් එකේ තියෙනවා මෙන්න මේ හරියෙන් ස්ක්‍රෝල් ලොක් කියලා එකක්. අන්න ඒක ඕෆ් වුණොත් විතරයි මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ගේමින් කීබෝඩ් එකේ ලයිටින් ටික ඕෆ් වෙන්නේ. හැබැයි අහපව ස්ක්‍රෝල් ලොක් කියන එක ඕන් කරපු ගමන්ම ඔයාලට මෙන්න මේ විදිහට ලයිටින් ටික ඔක්කොම ඕන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන ස්ක්‍රෝල් ලොක් ඕපන් වුණාද නැද්ද කියලා ඔයාලට මෙන්න මෙතන ලයිට් එක බලන්න පුළුවන් කහපාට ලයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ ලයිට් එක ඕෆ් වෙනවා මම ස්ක්‍රෝල් ලොක් ඕෆ් කරද්දි. ඒ වගේම නැවත ඕන් කරද්දි මෙන්න මේ කහපාට ලයිට් එක පත්තු වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ කහපාට ලයිට් තුනත් ලස්සනට මෙන්න මේ කලර්ස් වලට ගොඩක්ම මැච් වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ගේමින් කීබෝඩ් එකේ සම්පූර්ණයෙන්ම අපි ලයිට් පත්තු කරලා තියෙන්නේ. ඉතින් බොයිස් අද ගැන වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා ඔයාගේ යාළුවෝ බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක දැකපු දේවල් ඒ වගේම මේකේ තියෙන අඩුපාඩු හැමදේම අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් තාම මතක් කරගන්න Navi Technic channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලම එකතු වෙන්න. ඉතින් එනවා අපි තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු Navi Technic YouTube channel එකෙන්. එතකන් කියනවා මගේ යාළුවෝ ඔක්කොටම ජය වේවා.